මේ මගේ රතු වාද්‍ය කරනන් තුන්. එන්නකෝ බණ්ඩක පැහිලාද කියලා බලන්න. එන්න මෙහෙ. මෑ කරලා නෑනේ. මෑ කරලා කැඩුවද? ඔව්. හ්ම්? හ්ම්. අයියෝ පිහි අරන් එන්න තිබ්බේනේ. ඈ? හ්ම්? මේ මල්ලිගේ මේක මෙතනට ඇතිලා. අප්පච්චි පිහි අරන් එන්නද? ඈ? හ්ම්? ඊය හ්ම්. පිහින්ට ඇති එතකන් කුණකට මෙතනට වැටුණා මල්ලි. හෙද්ද? එතකන් මොනවද කිව්වේ මල්ලි? මේක මොන එකද? පපු වැටෙයි ඈ? මේ වැල අල්ලගන්න. මෙහෙම ගෑවෙන්න. මං පිහි අරන් එන්නද? හ්ම් මාත් එන්න. මාත් එන්න. හැබැයි හෙට කපමු නේ බණ්ඩක්. කමක් නෑ අදත් අද. නෑ නෑ අද තාම පැහිලා නෑ. අද කපමු. හ්ම්. කපමු අනේ. නෑ නේ. එන්නකෝ මෙහෙට එන්නකෝ. තව පොඩි ටයිමක් තියෙනවා. අප්පච්චි හ්ම්. පොඩි කාලේ මෙන්න මෙතන තිබ්බනේ. මෙතන තිබ්බනේ අර.